යකෝ ඒ මොකද ඒ උනේ? යකෝ ඒ එන මේකේ. මේක වල යන්න මේ. අම්මේ. අරුවන් අරකිත් එක දැන් වීලු වෙන. අනේ මේකප් කරන්න. මෙයා මේ කිස්සනේ කරන්නේ. නෑ නෑ ඔක කරන්නේ ඔන්න ඔක. අර අර මේකප් කරුවා. ඔබ කියන්නේ ඊළඟ මේකප් දාන හැටි මේකයි, මෙන්න මෙතෙන්ට ප්‍රවෘත්ති කියන එකට මෙන්න මේ වගේ දේවල් වෙන්නේ. අනේ බං යාළුවෝ නැති වගේ. ඌ හිනා වෙලා කයිය කොහොමද? අර ඌ දැන් ඌ අර කෙල්ල මුලින් ඇවිල්ලා ගොඩක් වෙලා ඉන්නවා අර ඌ තමයි දැන් සෑහෙන පරක් වෙලා. රේණු සිල් අර සිල් අරගෙන හිටියොත් එහෙනම් මල මගුල එන්නේ. උගේ සීලෙ සීලෙ බිඳ කුණු අර්පණයක් කියලා මෙතන. නෑ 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 අරු කියලා. තුන් දෙනෙක් ඇති ඔකේ. අරුත් ගෙදර ගිහිල්ලා ඉවරයි. අර කී දෙනෙක්ගේ ජොබ් නෑ. ඉවරයි අර උඹ මොකටද අර ගියේ හැට්ටේ උලන්න ගියේ කියලා නෙවෙයි. ඔකේ මේ අතපය. නම කියන්න එපා මනුස්සයෝ. තාම ඒ හරිය. ආ ආ ආ අද තෝ වරෙන් ගෙදර ගෙදර මේ කියන්නේ. ඒක ඉවරයි. මොනවා ලද්ද ගත්තා? ඔල්ලා නෑ මේ දැන් මේ මේ මහත්තයා ඉඳන් උඹ ගිහිල්ලා ඕක තමයි කියන්නේ ප්‍රවෘත්ති කියනවා කියලා නේ. ඒ අර නවතියන් ඒටේ නෑ ඕකෙත් නෑ ප්‍රවෘත්ති කියන්නේ. හරි කෙලියා. ඉවරයි. දන්නවා දැන් අපි බලන්නෙත් නෑ ඇත්තටම. මොකෝ හැට්ටෙක් කොච්චර අපි ප්‍රවෘත්ති බලලා දැන් ඌගේ හැට්ටයක් බලලා ජීවිතයක් බලලා තියෙනවා. එයා දැන් ඇඳුම මොකද්ද කියලා අපි දන්නේ නෑ. තව පුංචි කට්ටියක් දන්නේ නෑ. දන්නේ නෑ. උඩුකය විතරක් දන්නේ නෑ නේද? අයියෝ අයියෝ. දැන් මුගෙත් කෝට් එක පීදන්න බෑ නං. අර උගේ මේ උගේ අත පීදන. උගේ අත පීදන. මේ එකක් කරලා අඩෝ අතල්ලයක් දෙන්න මේක. බෝක බෝක.